Ayubowan. Unorthodox ideas, assembling the youth of Sri Lanka and bringing to you a never before seen perspective onto issues in Sri Lanka and around the world. This is Charana TV's Seethala Eethala, your favorite prime time youth show. Charana TV ඔස්සේ ඔබේ ආලින්දයට ගෙනෙන සීතල ඊතල වැඩසටහන. අදත් අපි සූදානම් රටේ තරුණයන් නියෝජනය කරන තරුණයින් 6 දෙනෙක් ඔවුන් රටේ ප්‍රශ්නයක් ගැන ඔවුන් දකින විදිහ ඔබේ ආලින්දයට ගෙනෙන්නට. And before we go into today's topic, let's have a look at the diligent speakers that have assembled here for us. මිනිසගේ මූලික අවශ්‍යතාවයන් යුගයෙන් යුගයට වෙනස් වෙනවා. මේ දැන් වෙන විට අපේ ජීවත් වෙන්නේ 21 වන සතවර්ෂයේ. 2021 අවුරුද්ද වෙනකොට අපි අපේ ජීවිතේ මොන වයසක හිටියත් අපි වසර ගණනාවක් ආපස්සට හැරිලා බැලුවාම අද අපි ඉන්න වයසත් එක්ක ඒ පහුගිය වසරවල් වල අපි අපේ ජීවිතයට එකතු කරගත්ත දේවල් තුලින් මොනතරම්නම් වටිනාකමක් තියෙනවද? එය ගුණාත්මක වටිනාකමක් වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් මූල්‍යමය වටිනාකමක් වෙන්නට පුළුවන්. මුදල. එහෙම නැත්නම් මේ සල්ලි කියන දේ අද අපේ ජීවිතේට අත්‍යවශ්‍යම දෙයක් වෙලා තියෙනවා. මම ඒකයි කිව්වේ අපේ අවශ්‍යතාවයන් අත්‍යවශ්‍යතාවයන් කලින් කාලෙට වෙනස් වෙනවා කියලා. මේ මුදල අත්‍යවශ්‍ය වෙච්ච කාලෙක රටේ තරුණයින් විදිහට මොන විදිහටද මූල්‍ය කළමනාකරණය කරගන්නට අවශ්‍ය? මොන විදිහේ මූල්‍ය විනයක්ද අපි සතු කරගන්නට අවශ්‍ය වෙන්නේ? මොකද රටේ තරුණයින් කියන්නේ රටේ ජවය. ඉතින් අද අපි කතා කරමු මේ තරුණයින් 6 දෙනාත් එක්ක මූල්‍ය විනය සහ තාරුණ්‍ය කියන මාතෘකාව පිළිබඳව. When you take the purse that you have close by to you, you see some cash, or maybe you don't. That's okay. When you find this, you will understand that without that currency that you have in your pocket, you cannot really almost do anything in this life. Because everything in our society is focused on these currencies, on the money that we use. And also, this is a tool that we use and not the other way around, as seen in most instances. But what is the discipline and the extent that we should use these finances? Something we are here to talk about. The discipline and financial freedom. How can we achieve financial freedom? And the aspects that surround this topic as well. To do this, we have assembled for you 6 diligent speakers. And first up, we have Tuhan Sapumanage. Financial discipline and youth. මූල්‍යමය විනය එහෙම නැත්නම් මූල්‍යමය කළමනාකරණය. මේ ටොපික් එක පටන් ගන්න මම කැමති මගේ පොඩි කාලේ කතාවකින් පටන් ගන්න. මේ කතාව වෙන්නේ මට අවුරුදු 12කින් විතර. මට හම්බ වෙනවා තාත්තගෙන් එක achievement එකකට small pizza 4ක්. මේ pizza 4 ගන්න මට හම්බ වෙනවා දැන් ඕන වෙලාවක මට pizza එක order කරන්න chance එකක් හම්බ වෙනවා. දැන් සාමාන්‍යයෙන් අවුරුදු 12ක ළමයි දුන්න මොකද කරන්නේ? උදේට දවල්ට රැට කාලා පුළුවන් නම් ඊළඟ එකත් දාම කනවා. මම කරේ pizza එක මම plan කරා card offers බලලා ඒගොල්ලන් කලින් trend offers තියෙන trend එක බලලා merchant එක බලලා මම decide කරා මට ලොකුම pizza එක ගන්න පුළුවන් විදිහත් ඒ වගේම ගෙදර family එකට බරක් අඩුවෙම වෙන විදිහට pizza එක ගන්න plan කරා. ඒ habit එක තාම තියෙනවා මම කරන හැම දෙයකම මොකක් හරි investment එකක් ගෙදර ගන්න ගියොත් TV එකක් ගන්න ගියොත් fridge එකක් ගන්න ගියොත් මම plan කරනවා capital investment එක කොහොමද වෙන්නේ කියලා. merchant එක බලලා card offers බලලා ඒ වගේම මම ළඟදී මතකයි මගේ ටෙලිෆෝන් බිල් එකෙන් අවුරුද්ද රුපියල් 44000ක් 50000 අතර ගාණක් ඉතුරු කරා plan කළා financially. එතකොට මේ financial plan කරනවා කියන එක එච්චර ලොකු දෙයක් නෙවෙයි පොඩි ලාභයක් උනත් කරන්න පුළුවන් දෙයක්. ඒක ගොඩක් steps තිබ්බට ඔයා මේ loan stocks debentures stocks දැනගන්න ඕනේ පොඩි දෙයක් කරන්න තියෙන්නේ. ළමයින් ඇහුවත් කියයි income එක වැඩි කරගන්න, expenses අඩු කරගන්න, income එක වැඩි වෙන ප්‍රතිශතයට සාපේක්ෂව expenses වැඩි වෙන ප්‍රමාණය අඩුවෙන් තියාගන්න. ඉතින් මෙච්චර ලේසි දෙයක් නම් ඇයි මේක මිනිස්සු කරන්නේ නැත්තේ? මම දකින විදිහට හේතු තුනක් තියෙනවා. එකක් තමයි ආශ්‍රය කරන්නේ කවුද කියන එක මත. සාමාන්‍යයෙන් ලංකාවේ හොඳ income එකක් වෙනවා 2 million rupees a month. එච්චර හම්බුණත් ඔය ආශ්‍රය කරන්නේ හවසට ගිහලා පාටි එකක් දාලා අතල්ලගෙන සෙට් එකක් නම් හැබැයි නැත්තම් වියදම් කරලා ක්ලබ් එකේ ඉන්න කට්ටිය නම් අච්චර සල්ලි හම්බුණත් ඔය දුප්පත් වෙන එක දුප්පත් වෙනවා.
බැලුවාට හම්බෙන්නේ 5000 නම් ආශ්‍රය කරන ඉන්වෙස්ට් කරලා තමන්ගේ අනාගතය ගැන හිතන මිනිස්සු නම් නැත්නම් පොත් කියවන මිනිස්සු නම් ආශ්‍රය කරන්නේ ඉන්කම් එක 5000 වුණත් ඔක් කවදා හරි සල්ලිකාරයෙක් වෙනවා. ඒක අද වෙන්නේ නැති වෙයි හෙට වෙන්නේ නැති බට් කවදා හරි ආයතනට එනවා. දෙවෙනි එක තමයි අපේ education system එක. In the school, we learn that Maputo is the capital of the Mozambique, but you never learn about how you could plan the personal finances or the law, because there are so many people who are paying unnecessary fines just because you don't know what the law is. And back then it's okay, because back then what they wanted to train you was for a very specialized job in the industrial age. But now that the things are changing, you need to be a master of everything, and that schools are currently not training you for. තුන්වෙනි එක මම දකින්නේ අපේ entry barriers. මොකද දැන් අපි කියමු ලංකාවේ ඉන්වෙස්ට් කරන දැන් ස්ටොක් මාකට් එක. ස්ටොක් මාකට් එකේ තියෙන එක වචන return on capital invested, ROI, quick ratios, liquid ratios, market capitalization. ගොඩක් මිනිස්සු දන්නේ නැහැ මේ මොකද්ද කියන්නේ කියලා. ඉතින් මිනිස්සු ඉන්වෙස්ට් කරන්නේ නැත්නම් ඒගොල්ලෝ කැමති නැති නිසාවත් සල්ලි නැති නිසාවත් මේ දන්නේ නැහැ. මොකද දන්නේ නැති එකට සල්ලි දාන්න බෑනේ. මම අහුවා මගේ accounting කරන යාළුවෙක්ගෙන් පොඩි කාලේ කියන්නේ අවුරුදු කීපයකට කලින් market capitalization කියන්නේ මොකක්ද කියලා. එයා ඒක මොකක්ද කියලා දැන් හිතන්නේ නැහැ ජෝක් එකට කියනවා market capitalization කියන්නේ market කියන වචනේ M capital වලින් ලියනවා කියන එක. මොකද මේ වගේ ගොඩක් concepts මිනිස්සු තේරුම් ගන්න නැතුව දන්නේ නැහැ මොකක්ද කියන්නේ කියලා. හැබැයි මම දැක්ක අනාගතයේ ළඟදී මට හමු වුණා ලංකාවේ රාජ්‍ය ස්ටේට් මිනිස්ටර් කෙනෙක්. එයා කියනවා ඊළඟ අවුරුදු 2021 බජට් එක අනුව මිනිස්සුන්ට ඉන්වෙස්ට් කරන්න පුළුවන් විදියට මාරවල් හදලා මේක more inclusive කරනවා කියලා. ඒ හැම දෙයක්ම හිතේ මතක තියාගෙන මම හිතනවා ඔයාටත් ඊළඟ අවුරුද්දේ මේ අවුරුද්ද සෞභාග්‍යමත් අවුරුද්දක් වෙයි කියලා ෆයිනෑන්ෂියල් ප්ලෑන් කරලා සක්සස්ෆුල් වෙන්න. Thank you. Over to the presenters. Your network defines your net worth. Wise words from Tuhan Sapumanage, one of Seethala Eethala's oldest speakers. Thank you very much, as usual, Tuhan, for adding immense value with your speech. He mentioned where we have to learn our finances, how to manage our finances in order to not because of anything but to be a master of everything, something that is really lacking in the school system that we can engage ourselves in, especially when it comes to the fact of law and finances. If we can know these things, law, finances and other things that we can, if we can be our own all-rounders, I believe that is the message Tuhan gave us. If we can be our own financial advisors, I think then we have achieved a certain success. Like he said, if you hang around with a type of people who party around, you will probably end up like them. But if you hang around with a set of people who invest, who are financially very disciplined, your mind will exercise the same sort of discipline. Thank you, Tuhan, for showing us this immense value. I believe that everybody can definitely learn from. And that brings us to our next speaker. But before that, Hiranne. ඔව් සැන්ඩ්‍රෝ ටුහන්ගේ කතාවේදී ටුහන් කියන්නේ අපිට ක්‍රම තුනක් තියෙනවා මේ මූල්‍ය විනය කියන එක ගොඩනගා ගන්න පරිසරය ඇති කරගන්නට. අපි උපයන ප්‍රමාණය එහෙම නැත්නම් අපේ ආදායම ඉහළ යන ප්‍රමාණයට සාපේක්ෂව අපිට පුළුවන් නම් අපේ වියදම් අඩු කරගන්නට ඒක එක සාධකයක් අපිට මූල්‍ය විනය පවත්වාගෙන යන්නට. ඊට අමතරව අපි ආශ්‍රය කරන පුද්ගලයන් අපේ ආශ්‍රය කියන දේ පදනම් කරගෙන මේ මූල්‍ය විනය කියන දේ රඳා පවතිනවා. එතනින් එහාට ගිහිලා ඔබ ආයෝජනය කරන්නේ මොන විදිහටද කියන කරුණ පදනම් කරගෙන මේ මූල්‍ය විනය කියන දේ රඳා පවතිනවා. අපි බලමු අපේ අනිත් කතකෙන්ට මීට වැඩිය වෙනස් විදිහ මත තියෙයිද මේ මතය තවදුරටත් ඉදිරියට පවත්වාගෙන යයිද කියලා. So now the next chance is for you, Sithiji Kavishma. සමාජයේ ජීවත් වෙන විට ස්වයං විනය, පවරණ විනය වගේම සැලකිලිමත් වේ යුතු කරුණක් තමයි මූල්‍යමය විනය කියලා කියන්නේ. මොකද්ද මේ මූල්‍යමය විනය කියන්නේ? අප සතුව ඇති මුදල් ක්‍රමානුකූලව පරිහරණය කිරීම. ඒ වගේම තමයි මේ විනයක් තුළින් අපි හිතනවා නම් යම්කිසි සීමාවකට කොටු වෙනවා කියලා. ඒ මේ මූල්‍යමය විනය තුළින් එසේ සිදුවන්නේ නැහැ. මොකද ඒක තමයි අනාගතයට කරන ආයෝජනය. අපි මෙහෙම හිතමු. කුඩා කාලයේදී ඔබෙන් අපේක්ෂා කරන්නේ කුමක්ද? පාසලේදී නිවසේදී ඔබෙන් අපේක්ෂා කරන්නේ මොකක්ද? විනයානුකූලව ජීවත් වීම. වෙලාවට පාසල් යන්න, ගෙදරට එන්න, ඒ වගේම වෙලාවකට ආහාර ගන්න. මේ තමයි පොඩි උදාහරණයක්. අපි මේ උදාහරණය අනුව වැඩ කරේ නැත්නම් අපිට විනයක් නැහැ කියලා කියන්නේ. ඒ වගේම තමයි මේ මූල්‍යමය විනය කියලා කියන්නේ. අපි අර පිරිමැස්මෙන් භාවිත කරන්නේ නැත්නම් අපිට ලැබෙන මුදල අපි අර පිරිමැස්මෙන් භාවිත කරන්නේ නැත්නම් එතන මූල්‍යමය විනයක් ඇත්තේ නැහැ. අපේ සමාජයේ ඉන්නව මේ මුදල් වියදම් කිරීම ගැන තැකීමක් කරන්නේ නැතුව, ඉතිරියක් කරන්නේ නැතුව, දෙමාපියන්ගේ මුදල් අයිතු ලෙස භාවිත කළා. අයිතු ලෙස සුඛෝපභෝගී ජීවිත ගත කරන්න පෙළඹෙන තරුණයන්. ඒ වගේම මේ මුදල් පරිහරණය
මද්‍රව්‍ය සඳහා යොදා ගන්න පුද්ගලයන්. අපි පෙන්නමු මේ තරුණ පිරිසට අපේ රටේ තව පිරිසක් ඉන්නවා කියලා මේ මුදල් ආයෝජනය කරන. අපි ගත්තොත් එහෙම මේ බොහොමයක් තරුණයන් අද කාලේ පෙළඹිලා තියෙනවා Instagram, Facebook වගේ සමාජ ජාල හරහා බිස්නස් කරන්න, ඔන්ලයින් මාකටිං කරන්න. ඒ වගේම තමයි ව්‍යවසායකත්වය. ඔන්ලයින් විදිහට ව්‍යවසායකත්වයේ පුරුදු වෙලා තියෙනවා. ඉතින් මේ වගේ ඔන්ලයින් විදිහට විතරක් නෙවෙයි අපි දකිනවා අපේ රටේ ඉන්න වෛද්‍යවරු දේශීය දේවල් අගය කරමින් වෛද්‍ය වෘත්තියට එහා ගිහිල්ලා මේ ව්‍යවසායකත්වය කියන දේ වර්ධනය කරනවා. ගොඩක් වෙලාවට දේශීය දේවල් අගය කරලා ඒවා භාවිත කරනව නිපදවීම කරනවා. ඒ වගේම තමා සතු කුසලතා, දැනුම ගායන පැත්තෙන් වෙන්න පුළුවන්, නර්තන පැත්තෙන් වෙන්න පුළුවන්, ඒවා සැලකිල්ලට අරගෙන ඒවා ප්‍රයෝජනයට අරගෙන ආයෝජනය කරනවා. ඉතින් මේ තරුණයන්ගේ ප්‍රවණතාවයත් එක්ක මුදල් ඉතුරුව සඳහා නැඹුරු වෙන පිරිස වැඩි. මුදල් උපයන්නට වගේම මුදල් ආයෝජනය කරන නැඹුරු වෙන පිරිස වැඩි. ඒක ප්‍රධාන හේතුව වෙලා තියෙන ගොඩක් වෙලාට මේ මීඩියා කියන දේ. අලුත් නිපදවීම්, එයාලා දකිනවා අලුත් නිපදවීම්, ඉනෝවේෂන්, ඒ වගේම ඒ කරන පුද්ගලයන්ගේ ජීවිත කතා දකිනවා. ඒගොල්ලෝගේ ජීවිතය කළමනාකරණය කරගත්තේ කෙසේද කියලා දකිනවා. ඉතින් අර සල්ලි නැත්නම් මුදල් වියදම් කරන තරුණ ප්‍රජාවට මේන් ආදර්ශයක් ලබා ගන්න පුළුවන් නම් ඔවුන්ට තේරෙන්නට ඕනේ මේ ආයෝජනයේ තියෙන වැදගත්කම. ඒ වගේම තමයි අපි හැමෝන්ටම තියෙනවා හීනයක්. මුදල් ආයෝජනය කරලා සාර්ථක ජීවිතයක් ගත කරන්න. අපි මේ ඉන්නේ අලුත් අවුරුද්දක. ඔබ ළඟ තියෙන රුපියල් 10ක් එය ඉතුරු කරන්න. රුපියල් 500ක් තියෙනවා නම් ඒ රුපියල් 1000කට පරිවර්තනය කරගන්නේ කොහොමද කියලා සිතන්න. ඔබ ළඟ තියෙන ඒ රුපියල් 1000 තවදුරටත් වැඩි දියුණු කරගන්නේ කොහොමද කියලා හිතන්න. මොකද ඔබට වැටහෙනවා නම් මේ මූල්‍යමය විනය තුලින් තමන්ගේ අනාගතයට ආයෝජනයක් කරන්න පුළුවන් කියලා. එය තමයි ඔබේ සාර්ථක ජීවිතය. ඉතින් අරමුණක් ඇතුව ජීවිතය ජය ගන්න මූල්‍යමය විනය භාවිත කරන්න ඔබට බාරයි. ස්තුතියි. Thank you very much සිතිජි. සිතිජිගේ කතාවේ ඇය මූල්‍යමය විනය කියන දේ අර්ථකථනය කරන්න එහෙම නැත්නම් වැඩි නැඹුරුතාවයක් දක්වන්නේ ඉතිරි කිරීම කියන සංකල්පයට. ඉතිරිය කියන දේ කොයිතරම් දුරට වැදගත් වෙනවද තරුණයින් වෙන අපිට ඇයි ඉතිරි කිරීම මේ තරම් වැදගත් වෙන්නේ කියන කරුණ සිතිජි කතාව තුළින් ඉස්මතු කරන්න උත්සාහ කරනවා. එතනින් එහාට ගිහිලා තමන්ගේ කුසලතාවයන් හැකියාවන් තුළින් ඔවුන් තමන්ගේ කුසලතාවය ඉදිරිපත් කරලා ආයෝජනය කරන විදිය. යම්කිසි මුදලක් එයින් හොයා ගන්නව නම් එය වෙනත් විදිහකට එහෙම නැත්නම් ඵලදායී විදිහට ආයෝජනය කරන්නට රටේ තරුණයින් මේ වෙන විට යොමු වෙලා තියෙනවා කියන කාරණා පිළිබඳව අය කතා කරා. Tamanගේ අරමුණ සාක්ෂාත් කරගන්න මූල්‍ය විනය මත රඳා පවතින්නට පුළුවන් නම් අනිවාර්යෙන්ම ඔබට අරමුණට ළඟා වෙන්නට පුළුවන්. ඒ සිතිජී කියපු කරුණ. සැන්ඩ්‍රා. Definitely, Hiranya, she mentioned a lot of things, among which she mentioned about saving. I think a very highlight in her speech, because she mentioned if you can save while earning and doing what you are talented and love in while you earn is a really great thing. And thank you very much, Siddhiji, for setting that inspiration. And she also mentioned how the media's effect is on this as well. I believe a huge effect as well. But I have a question to Siddhiji, if I may. If you do what you love, you will be happy, but will you be able to monetize as much as you can when it comes to finances? But in another scenario, if you don't do what you love, if you learn things you don't like, such as investing, share market, etc., and invest there, maybe you can end up being a very financially disciplined and prosperous person as well. What do you think about that? A question maybe you can answer in the discussion round. That being said, it's time for our next speaker, Shimar Ahmed. A huge mistake most of us make in today's context is the fact that we work hard our entire life for money and not require money to work for us in return. How many of you have heard of the term, the never-ending term actually, the want train? It's a train that has the never-ending wants and needs of a person. You all know the difference in between a need and a want, right? So a need is something that you can't live without, and a want is something substantial, something that you need to content yourself with, right? But we humans have been programmed in such a way that our wants has a never-ending list to it. Because when you get one thing, you want another. When you get that, you want another, right? Moving forward, allow me to introduce to you the term financial freedom. It means having enough savings, financial investments, and cash in hand to afford the kind of life you desire for yourself,
and your families as well. It means growing savings that enables you to retire or pursue a career that you want without being driven by a salary at the end of every single month. But this comes at an expense. You cannot have financial freedom without financial discipline, the two key terms that you two brought forward. The primary reason for not being able to achieve financial freedom is solely the facts of the lack of discipline, the lack of self-control, and the lack of self-mastering. Right? Most human beings find themselves wanting more and more and more. But there's always a question that we forget to ask ourselves. Will the money we make truly make us a happier person? Because with contentment comes success in life. Ladies and gentlemen, let me drive you towards just the financial freedom and 7 steps to achieving financial freedom. Firstly, you'll need to begin to think positively about money. Secondly, you need to rewrite and review your goals on a piece of paper every single day for as long as you think you need it, right? And number 3, plan every day in advance. Number 4, concentrate single-mindedly every hour of every single day on most valuable and use the value of your time with caution, right? And this is also known as the principle of concentration. Moving forward, number 5, invest in yourself the terms of self-improvement and learning every single day. Number 6, next you're going to ask yourself these magic questions, right? And after every meeting that you walk into, you're going to ask yourself, what did I do right in that meeting? Next you will ask, what should I do differently about the meeting I went to? Right? This shows self-acceptance of where you currently stand. You realize your mistakes and you want to make yourself better. Self-development. Finally, be generous to others, because you cannot climb any ladder in the world without having to help another person at all. Right? Treat everyone around you as good as you can. This way you will automatically attract wealth on your own. True financial freedom doesn't really mean being filthy rich and being able to afford whatever you want at any point in your life, right? It's the ability to be able to look at yourself in the mirror and find yourself a content person on the other side, smiling right back at you. A person filled with happiness, joy, and contentment. Thank you so much. We work for money, but have you ever thought of money working for ourselves? Thank you, Shimar, for that very enlightening speech. I believe him being the founder of many companies himself understands the value of financial discipline and investments as well. And he brought his very strong insight to this topic as well. Thank you very much, Shimar. And he mentioned something that you can think about at home as well, the want train. How many of your wants do you have, and when will they ever be fulfilled? Have a self-discipline, follow the steps that he said, and you will definitely lead yourself to a better life with the discipline muscle in yourself exercised as well. Hiranya? විනය පාලනය කියන මේ කරුණු දෙක මනුෂ්‍යයෙක් තුළ තියෙනවා නම් අපිට ඕනම දෙයක් කරගන්නට පුළුවන්. ශිබර් කියන විදිහට ස්වයං විනය ස්වයං පාලනය කියන කරුණු දෙක අපිට අපි තුළ ගොඩනගා ගන්නට පුළුවන් නම් මේ මූල්‍යමය විනය මුදල කියන දේ පරිපාලනය කරන විදිහ මොන විදිහටද සුබවාදීව කරන්නට පුළුවන් කියන කරුණ අපිට ජීවිතේට උදාහරණයක් අත්දැකීමක් කරගන්නට පුළුවන්. ඒ වගේම ඔබව දකින්න කණ්ණාඩියකින් දකින විදිහට ඔබ කැමති මොන විදිහට ඔබව කණ්ණාඩියෙන් පේනවටද? සතුටු මුහුණක් ඔබ දිහා බලාගෙන ඉන්න විදිහටද? එහෙම නැත්නම් දුකෙන් රෞද්‍ර පෙනුමකින් ඔබ දිහා බලාගෙන ඉන්න මූණකටද? ඔබ කැමති කණ්ණාඩිය තුලින් ඔබව සතුටු මුහුණක් දකින්නවට නම් ඔබ අනිවාර්යෙන් නිවැරදි විදිහට ඉතුරු කරන්නට ඕනේ, ආයෝජනය කරන්න ඕනේ, නිවැරදි ලෙස උපයන්නට ඕනේ. මෙන්න මේ කරුණු කිහිපය ශිමර් අපිට බොහොම අපූර්වවට ඉදිරිපත් කරා. පැහැදිලි කරා. අපි බලමු මොන විදිහටද අපිට තව මේ මාතෘකාව පිළිබඳව කතා කරන්න පුළුවන් කියලා මූල්‍යමය විනය සහ තාරුණ්‍ය පිළිබඳව මේ කෙටි විරාමයෙන් අනතුරුව.
Financial discipline and youth. That was a topic that we were talking about right before the commercial break. Welcome back to Seethala, Eethala, where we have the next three speakers aligned for you. Next up, Jitnuka Thenwara. Ladies and gentlemen, financial discipline and youth is today's motion, as everyone knows. First of all, I would like to focus on what financial discipline stands is that how well you're able to conform your spending and saving to plans that you have set to achieve your monetary goals. Why is financial discipline important? Before I address that motion, before I address the question, I would like to actually explain why discipline is so important. Why is it the key point? Discipline is a framework of rules and regulations to optimize whatever the task that is assigned to you. The term optimize is very important because there are tasks assigned to you, but in order to optimize a task, discipline is something important. Now, financial discipline is important because then you will never have no unplanned expenses. Second, maintain positive cash flow. Third, aid to achieve your monetary goals, as I mentioned before. Now, the next question. Does Sri Lankan youth possess financial discipline? Well, you can advocate or rebuff, but what I'm saying is that my option about the majority is that they do not possess. Why don't they possess? Because first, they do not know the monetary value of money. Second, they do not have a clear vision about their future. What are they going to become? Third, the education system itself has failed to edify students pragmatic ways of facing financial difficulties. The fourth, the most important thing, until at about age 20, children are kept in safe zones by Sri Lankan conventional parents. Now, what are the realistic measures in order to develop financial discipline? Because we need realistic measures, because all of these solutions which is brought by most of the countries, they're not realistic, they're just very not happening, something which doesn't happen anyway. So first thing, prompt children to do part-time jobs is a big thing you can do actually, then they'll get a good understanding about how actually money works. Second, education system should focus on edifying children about online businesses and new currency system like Bitcoin, because then only they understand how to go on. Third, children should be taken out from the safe zone, ladies and gentlemen, because this life is not a bed of roses. You know, you get challenges in life. In order to face challenges, first you have to expose. So parents, let your child expose and indulge what they want. Thank you. Thank you very much, Jitnuka. මේ මූල්‍යමය විනය කියන මාතෘකාව ඇතුළත බොහොම අපූර්ව අපසරියක් ඔහු අපිට නිර්මාණය කර දෙනවා. අපිට බලාපොරොත්තු නොවන විදිහ වියදම් ඇති වෙනවා නම් ඔබේ මූල්‍ය අරමුණ කරා ඔබට ළඟා වෙන්නට බැරි නම් ඒට මූලිකම හේතුව වෙන්නේ ඔබට මූල්‍ය විනයක් නැතිකම. ඒ කරුණු ගණනාවක් ඔස්සේ ඉස්මතු වෙච්ච කරුණු අතරින් බොහොම වැදගත් කරුණු දෙකක්. ඊට අමතරව ඔබට මේ රටේ තරුණයින්ට නිවැරදි දක්මක් නැති වෙන්නට පුළුවන්. ඒ වගේම අවුරුදු 20ක් පමණ වෙනකන් ශ්‍රී ලාංකීය දරු ප්‍රජාව දෙමව්පිය රැකවරණය සහ දෙමව්පියන්ගේ මූල්‍ය රැකවරණය මත ඉන්න ප්‍රජාවක්. ඒ නිසා ලංකාවේ තාරුණ්‍ය part time jobs. එහෙම නැත්නම් මේ ඉගෙන ගන්න ගමන් අපිට සුළුවෙන් කරන්න පුළුවන් රැකියාවලට නිරත වීම නැත්නම් යොමු වීම බොහොම ස්වල්ප වශයෙන් අපි දකින්නේ. අපි ශ්‍රී ලංකාවෙන් ඔබට කියලා වෙන රටවල් දිහා බැලුවොත් අපි දකිනවා ශ්‍රී ලාංකික දරුවෝ පිට රටවල් වල ගිහිලා part time jobs කරලා ඒගොල්ලෝ සල්ලි හොයාගෙන ඉගෙන ගන්නවා. හැබැයි ලංකාවේ සංස්කෘතිය එතනින් බොහොම වෙනස්. ලංකාවේම දරුවන්ට පිට රටක ගිහිලා part time job කරලා හම්බ කරගෙන ඉගෙන ගන්න පුළුවන් නම් ඒ ලංකාව ඇතුළතදීම ඔවුන්ට ඒ part time jobs කරලා ඔවුන්ගේ සුළු අවශ්‍යතාවයන් හරි ගෙදරට බරක් නොවි ඉටු කරගන්නට බැරි. මෙන්න මේ ප්‍රශ්නේ අපි කැමති රටේ තාරුණ්‍යයට ආදරණීය දෙමව්පියන්ට බලධාරීන්ට යොමු කරන්න. Sandro. Definitely, Hiranya. When you swim with the sharks, you learn the ways of the sharks. This is what happens when you expose yourself out to the dangers of the world, when you go out there with no safety net and start to change things, start to do things. That is what Jitnuka was referring to. When you are out there in these part-time jobs that are often seen as not a very good thing in Sri Lanka, when there is a certain stigma which should be taken away.
When you do that, you learn the value of the money you earn. You learn to value money as a currency, and there in itself starts the beginning of financial discipline. Thank you very much, Jitnuka, for that amazing advice that you gave to this youth and everybody watching behind the screens today. That being said, it is now time for our next speaker, Dilshara Fonseca. මේ මාතෘකාව ඇහුණහම මට මතක් වුණේ පිප් කියන චරිතය. චාල්ස් ඩිකන්ස් නම් කතුවරයාගේ Great Expectations කියන පොතේ හම්බ වෙනවා අපිට අනාථ දරුවෙක්. මේ අනාථ දරුවට නොහිතපු වෙලාවකදී නොහිතපු විදිහේ මුදල් කන්දරාවක් හම්බ වෙනවා. ඉතින් මේ දරුවා ඒ නොහිතපු මුදල් කන්දරාවත් එක්ක ඒ අලුත් ජීවිතයට හැඩ ගැහෙනවා. ටිකෙන් ටික මේ දරුවා තරුණ වයයට එනකොට නාස්තිකාරයෙක් බවට පත් වෙලා ණය වෙනවා. ඔහු තරුණෙක්. ඉතින් මේ තරුණයාට තරුණ වියදීම ණයකාරයෙක් වුණ හේතුව තමයි අද අපි කතා කරන්නේ. ආර්ථික විද්‍යාවේදී මුදල් හඳුන්වන්නේ අදෘශ්‍යමාන හස්තය කියලා. ඇතුවත් බැරි නැතුවත් බැරි මේ මුදල් කෙනෙක්ගේ අතට ආවම ඒ කෙනාට මූල්‍ය විනයක් නැති වුණොත් ආවට වඩා වේගෙන් මේ මුදල් ඉගිල්ලිලා යනවා. මූල්‍යමය විනය හදාගන්න ඕනේ අතට මුදල් ආවහම නෙමෙයි ඊට කලින්. එහෙනම් ඒක හදාගන්න ඕනේ අපි පොඩි කාලේ ඉඳලමයි. පොඩි කාලේ මුදල් ඉතුරු කිරීම කියන සංකල්පය අපි ඉගෙන ගන්නවා. කැටයක් අරගෙන ඒකට සල්ලි දාලා ඒකට පුරුදු වෙනවා. ඒ වුණාට කුඩා කාලයේදී මුදල් වියදමක් අපි අතින් එහෙම ලොකුවට වෙන්නේ නැහැ. නමුත් තරුණ විය එනකොට මේ වියදම කියන දේ අපේ ජීවිතයට ඇතුළත් වෙනවා. ඒ වෙලාවේදී මුදල් අතට අප මේ මුදල හරියට පරිහරණය කරන්නේ කොහොමද? එහෙම නැත්නම් කළමනාකරණය කරන්නේ කොහොමද කියලා අපි ඉගෙනගෙන ඉන්න ඕනේ. තරුණ වියේ ඉන්න අපි රැකියාවක් කරලා අතට හම්බ වෙච්ච මේ මුදල් පඩිය අතර ගත්තාම ඔය ඉස්සෙල්ලා අහන්න ඕන ප්‍රශ්නයක් තමයි මම මොකද්ද මේ පඩියෙන් කරන්නේ? මම ඒකට උපටා ගැනීමකින් උත්තරයක් දෙන්නම්. සුළු ආදායමක් ඇතුව බොහෝ වියදම් කිරීම දියුල් ගසකට නැග දියුල් ගස සොලවා දියුල් ගෙඩි බිම දමා ඉදුණු දියුල් ගෙඩි හා අමු දියුල් ගෙඩි බිම දමා ඉදුණු දියුල් ගෙඩි කෑමට තත් කිරීමක් හා සමාන වේ. ස්තුතියි. Thank you very much Dilshara. අපි මූල්‍ය විනය පිළිබඳව අවධානය යොමු කරන්නට ඕනේ මුදලක් ලැබෙන්නට ප්‍රථමයෙන්. මුදල ලැබුණට පස්සේ නෙවෙයි අපි පුංචිම අවදියේ ඉඳන් සල්ලි කේන්ද්‍රය අපි පරිහරණය කරන්නට අපි දෙමව්පියන්ගේ මුදල පරිහරණය කරන අවදියේ පටන්ම මූල්‍ය විනය කියන දේ දරුවන්ට එහෙම නැත්නම් අපි තරුණයන් විදිහට අප තුළ ගොඩනගා ගන්නට ඕනේ. දිර්ශාලා තුලින් ඒ කරුණ තමයි මේ කතාව පුරාවටම ඒට අදාළ වටපිටාව තමයි ඇය නිර්මාණය කරේ. සැන්ඩ්‍රෝ. Definitely, Hirane, she spoke about how from the childhood itself, where we should instill this discipline, because discipline is a muscle and muscles need to be exercised. The more you exercise them since your childhood, the more stronger that they can become when you grow up. Therefore, when you do grow up, you will have, before you even get control of money, like Dilshara mentioned, you already know how exactly to operate this muscle of discipline when it comes to finances. Thank you very much. I think that was the main focal point of her speech for mentioning that, Dilshara. All right, next we have our final speaker, Dinith Senaratna. මූල්‍ය විනය ගැන කතා කරද්දී මට කලින් අප කතිකයේ ඔක්කොම මුදල් ආයෝජනය කිරීම ගැන මුදල් කොහොමද කල්පනාකාරීව භාවිතා කරන්නේ කොහොමද හම්බ කරන්නේ කොහොමද අපි ඉන්කම් වැඩි කරලා එක්ස්පෙන්සස් අඩු කරලා ඇත්තටම බුද්ධිමත් විදියට මුදල් භාවිතා කරන්නේ කොහොමද කියලා අපිත් එක්ක බෙදාගත්තා. මම මේකට අලුත්ම පැතිකඩක් ගේන්නම්. මම හසු වෙච්ච ගොදුරක් ගැන මම ඔයගලන්ට කතා කරන්නම්. මම මුලින්ම මගේම කියලා මුදලක් උපයන්න පටන් ගන්න අවුරුදු 15 දී. අවුරුදු 15ක ඉද්දී ඇත්තටම දෙමව්පියන් මතනේ යැපෙන්නේ. දෙමව්පියන් මට කණ්ඩ බොණ්ඩද නිවසක්ද ඒ හැමදේම දුන්නා. මට අඩුපාඩුකම් තිබ්බේ නැහැ. ඒකින්ද මට හම්බ වෙච්ච මුදලත් හරි ලොකු දෙයක් වගේ. ඉතින් මට එහෙම ලොකු වියදමක් තිබ්බේ නැහැ මගේ අතින් සිද්ධ වෙන්න. මම පුළුවන් තරමක් ඒ කාලේ ඔය මොටිවේෂනල් වීඩියෝස් බලලා ලොකු හයිප් එකක හිටියේ පුළුවන් තරමක්ම බූදලයක් ගොඩනගන්න. ඒකින්ද මම පුළුවන් උපරිම තිතටම සල්ලි ඉතුරු කරා. කොච්චර මම ස්ට්‍රික්ලි සල්ලි ඉතුරු කරාද කියනවා නම් මට මතකයි මහභාගයේ ඉඳන් තුඩැල්ලට බස් ටිකටේ රුපියල් 15යි. එකපාරක් රජයෙන්
රජයෙන් මේක වෙනස් කරා 15 17 කරා. 17 කරාම බස් එකේ කොන්දොස්තරයක් දෙන්න මං ගාව රුපියල් 2ක් තිබ්බේ නැහැ. ඊට අමතරව ඒ කාලේ මගේ බර කිලෝ 45යි. ඉරට්ටක් වගේ හිටියේ. ඇයි මේ අම්මා රුපියල් 100ක් දෙනවා කැන්ටිමේ කෑම කන්න මම කිරි පැකට් එකයි ප්ලේන් බනිස් එකයි කාලා රුපියල් 50ක් ඉතුරු කරගන්නවා. කවදාවත් බඩ සම්පූර්ණයෙන්ම පිරෙන්න කියලාත් කෑවේ නෑ. අර මේ වගේ පුංචි පුංචි දේවල් වලින් මම සල්ලි ඉතුරු කරා. නමුත් මන් නොදැනුවත්වම මේ ඉතිරි කිරීමෙන් මගේ හිතේම මුදල් භාවිතයට බියක් ඇති වුණා. ඇයි මේ දේ උනේ? මට විශ්වවිද්‍යාලයට ගියාම ඇත්තටම ලැප්ටොප් පරිගණකයක අවශ්‍යතාවයක් ඇති වුණා. නමුත් දැන් විශ්වවිද්‍යාලයට ආවට පස්සේ දෙමව්පියන්ගෙන් මුදල් ඉල්ලලා මේ වගේ දෙයක භාවිතා කරන්න බැහැනේ. ඒක මට මෝරලි ඒක නිකන් වරදක් වගේ. මොකද මෙච්චර මහන්සි වෙලා මාව මේ තැනටත් ගෙනාවට පස්සේ ඒගොල්ලන් මත මේ යැපෙනවා නම් මේ වගේ දෙයකටත්. මොකද මං ගාවේ ඒ අවස්ථාවේ සල්ලි තිබ්බා මේ දේ ගන්න. නමුත් යම් තාක් දුරට ඒක මේ දෙයට යොමු කරන්න ලොකු පසුබට වීමක් තිබ්බා මගේ හිත තුලම. ඒක හින්දා තමයි මම මගේ ඉතිහාසය දිහා බලද්දිත් මට තේරුනේ මේ වගේ හැබිට් එකක් හැදිලා තිබ්බා. මේ වගේ ක්‍රියා කලාපයක් මගේ ජීවිතේ හැදිලා තිබ්බා. දැන් මම කතා කරන්න මම කොහොමද ඒක ඕවර්කම් කරේ කියලා. මොකද ඇත්තටම මේ ඉතිරි කිරීමේ අන්තවාදී තැනට වැටුනොත් ලොකු හිරවීමක තමයි අපි නතර වෙන්නේ. මේක මම ඕවර්කම් කරපු විදිය තමයි මම හිතට දැනෙන වියදම් කරන්න පටන් ගත්තා. මම අද මේ ෂෝ එකට දාගෙන ඉන්න මේ සපත්තු දෙක පවා මම අවුරුදු 5කට කලින් මේ හැබිට් එක කඩන්න ගත් එක් පියවරක්. මම දකින්න මේක ආයෝජනයක් විදියට. මොකද මෙච්චර කාලයක් ගිහිල්ලා අදටත් හොඳට සපත්තු දෙක මම පාවිච්චි කරනවානේ. ඊට අමතරව ඒ දෙයින් මගේ පැටර්න් එක චුට්ටක් වෙනස් වුණා. නැවතත් අපි විශ්වවිද්‍යාලේ කතන්දරයට යමු. එතනත් මම පසුබට වෙන්නේ නැතුව මම ඒ ආයෝජනය කරා. ලැප්ටොප් පරිගණකය ගත්තා. මොකද මම දැනගත්තා මේ මූව් එක කරේ නැත්තම් මගේ ඉදිරියට ලොකුවට බලපානවා. මොකද අද වුණත් අපි ව්‍යාපාර ලෝකයේ ගත්තාම බිස්නස්මන්ලා කී දෙනෙක් ඉන්නවද තමන්ගේ බිස්නස් එක එක්ස්පෑන්ඩ් කරන්න නැතුව? කී දෙනෙක් ඉන්නවද තමන්ගේ කඩේ ලස්සනට හදලා කරලා සමහර විට දියුණු කරලා ගන්න පුළුවන් වුණත් ඉන්න තත්වෙම ඒගොල්ලන් දියුණු වෙන්න අවස්ථාවක් තියෙනවා. දියුණු වුණා නම් ඒගොල්ලන්ගේ පෞල් ජීවිතයට පවා ඒක හොඳ වෙන්න පුළුවන්. නමුත් යම්කිසි බියක් තියෙනවා. එතකොට කවදාවත් ඒ තත්ත්වයට යන්න දෙන්න එපා. ඔබත් මෙහෙම ඉතිරි කිරීමේ මේ ගොදුරට අහු වෙලා ඉන්නවනම් ඒකින්ද පුළුවන් නම් මේ දේ වෙනස් කරන්න. සියලු දෙනාටම සුබ දවසක්. If I may coin the term financial paralysis, I think that's what somewhat of the term, somewhat of the feeling that Dinit had to go through. I believe many of us had to go through that phase where we valued money so much that we had saved it up and we went to so much of an extreme that we forgot how it is like to spend. I'm pretty sure you behind the screen must have faced this as well. But like he said, this discipline forges from a muscle. A muscle works. A muscle does not work all the time. It has to function, but with certain limitations. I think that interpretation can be taken from Dinit's speech today because with his methods of saving, he was led into a financial paralysis, if I may coin the term once again. And I believe that if you are facing this as well, please make sure this is a muscle that you are exercising. It's all right to spend wisely, spend and save with discipline. හිරන්නේ හරියටම හරි සන්ඩු. දිනිත් කිව්වේ තොරණයි කාරණාවම තමයි. ඔබට වියදම් කරන්නට අවශ්‍ය දෙයට අවශ්‍ය විදිහට වියදම් කරන්න, අනවශ්‍ය දෙයට සීමා සහිතව වියදම් කරන්න. දිනිත් සිය ජීවිත අත්දැකීම් එක්ක අපිට ඉස්මතු කරන්න උත්සාහ කරේ ඔන්න ඔය කරුණ පිළිබඳව. ඔබ මේ කෙටි විරාමයේ අතරතුර ඔබෙන් මේ ප්‍රශ්න කරලා බලන්න ඔබ කරන වියදම් සාධාරණද අසාධාරණද කියලා. අපි නැවත හමු වෙමු මේ කෙටි විරාමයේ අනතුරුව සීතල ඊතල වැඩසටහනේ. Hope you had enough time to think about this topic that we were talking about today, financial discipline and youth. The speakers have set their agendas with their points, the 6 speakers, and now we are going into the most awaited, exciting session, that is the discussion round. And to start this off, I have a question. Siddhiji, I mentioned this earlier. When it comes to, for example, you mentioned doing what you love with your talent is actually very important and it does make us feel satisfied. But don't you think people like Warren Buffett, what they did was they were very skilled in financial investing. That is one of the biggest roles that makes you earn a lot of cash,
right? And build their empires per se, right? See, these people loved investing. There is a difference, right? But see, if you take a carpenter can make a chair for a day, gain a few money, gain some money, right? But if he makes 30 chairs per month, he can make 30 chairs, right? He is limited, I would say. But yes, sure, he can make his own factory. There are certain options, right? Where would you draw the line? Everybody else could definitely add in between doing what you love versus doing what you don't love in order to do what you love and be financially disciplined as well. Yes, Sandra, I do agree with your question. Actually, itself has the answer. අපි මෙහෙම හිතමු. දැන් අපි කැමති දේ කරනවා. අපිට පුළුවන් නම් මට පුළුවන් නම් සින්දු කියන්න. මම මේ සින්දු කියීම තුලින් මම දෙයක් ආයෝජනය කරන්න කියලා හිතනවා. එතකොට දැන් මගේ යාළුවෙක් ඉන්නවා. ඇයට දක්ෂතාවයක් තියෙනවා කෑම හදන්න. කේක් හදන්න. එයාගේ පොඩි විදිහට ව්‍යාපාරයක් පටන් ගන්නවා. කේක් සහ හෑන්ඩ් ක්‍රාෆ්ට් තුලින්. දැන් ඒක මහා පරිමාණ විදිහට ගිහින් තියෙනවා. එතකොට එයා එතන එක තැන හිටියේ නැහැ. එතකොට දැන් එයා දන්නවා දැන් මේ කේක් හදන එකම එක දිගට තියෙන්නේ නැහැ. ගොඩක් කල් ප්‍රිවෙල් වෙන්නේ නැහැ. ඉතින් එතකොට එයා එතනින් එක්ස්පෑන්ඩ් කරනවා ෆැෂන් වලට. ඊට පස්සේ එතනින් ඉයර් ස්ටාර්ස් ඒ වගේ දේවල්ට එයාගේ බිස්නස් එක එක්ස්පෑන්ඩ් කරනවා. එතකොට ඒක මම හිතන්නේ අපේ ආකල්පත් එක්ක තමයි ගොඩක් වෙලාවට ඒක මේ වෙන්නේ. මොකද අපි හිතන විදිහත් එක්ක. දැන් අපි හිතනවා නම් අපිට මෙතන හිටියොත් තමයි අර දිනිත් කිව්වා වගේ අපිට මෙතන හිටියොත් තමයි අපිට මේ දේ ළඟා කරගන්න පුළුවන් කියලා එතන ඒ අපි රාමුවකට කොටු වෙනවා. ඒනට ඒක හැමෝටම ඇත්තටම නෑ තමයි. එතකොට කවුරු හරි ඉම්පෝස් කරනවා නම් අර එතනට යන්න පුළුවන්, ඔයාට මෙතනට යන්න පුළුවන්, ඔයාට මේ විදිහට කරන්න පුළුවන් කියලා. එතකොට තමයි එතන මේ බවුන්ඩරි එකෙන් එහාට යන්නේ. එතකොට එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. See, I think just to add on to that, I think a person who has $100 and is not satisfied with it or does not know how to spend that $100 will not ever be satisfied with having $10,000 in his hand. Okay, because I also think with regards to what Seethala brought up, okay, in regards to a passion and something that they like to do, okay, I think someone, even the carpenter that you brought forward, if he has a small carpentry, okay, in which he makes chairs, tables and whatever, he might be more satisfied and content with his life than a CEO who's earning 2 million Sri Lankan rupees. Okay, because you know, the more money you have sometimes, the more needs and wants you have. I have a question to all of you actually. How do you really understand if you are able to afford a luxury that is around $50,000 US? මම ඒකට උත්තර දෙන්න කලින් මම සෑන්ඩ්‍රෝගේ ෆස්ට් ක්වෙස්චන් එකට ආන්සර් කරලා මම මතකයි මම හිතන්නේ ඔක අපේ අර ෆස්ට් ලයිව් විත් සෑන්ඩ්‍රෝ එකේ තමයි මගේ මේ ක්වෙස්චන් එක මේ විදිහට මම කවුරු හරි කැමති නම් කාපෙන්ටිං වලට එතකොට එයා ඒක කරනද නැත්නම් ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් ගැන ඉගෙන ගන්නද කියලා මට මේකට උත්තර දෙන්න තියෙනවා මෙහෙම මගේ යාළුවෝ ඉන්නවා සමහර කට්ටිය සිටි කිව්වා වගේ සිංගින් වලට දක්ෂයි ඩාන්සින් වලට දක්ෂයි තවත් යාළුවෝ ඉන්නවා ඒගොල්ලෝ කැමති ඒගොල්ලන්ගේ හොබි එක තමයි ස්ටොක් මාකට් ඉගෙන ගන්න නැත්නම් ඩිබෙන්චර්ස් ඉගෙන ගන්න ඩිරයිවටිව්ස් ඉගෙන ගන්න. එතකොට එහෙම කට්ටියට මියුසික් ෂෝ එකකට ගිහලා පැය දෙකක් වාඩිලා හිටියොත් නිකන් බලන් ඉන්න තියෙන්නේ. මිනිහා ડિප්‍රෙස් වෙනවා. එතකොට එහෙම කට්ටිය මම දැකලා තියෙනවා. එතකොට දැන් මෙහෙම කට්ටිය මේ ෆයිනෑන්ෂල් මාකට්ස් වල ඉන්න කැමති කට්ටිය කම්පැනි එකක් ඇනලයිස් කරන්න කැමති කට්ටිය වැලියුේෂන් කරන්න කැමති කට්ටිය ඒගොල්ලෝ සල්ලිකාර වෙලා තියෙනවා. ඒ වගේ මේ වගේ ඩාන්සින් වලට පුළුවන් කට්ටිය සිංගින් වලට පුළුවන් කට්ටිය ඒගොල්ලොත් ඒගොල්ලන්ගේ දක්ෂතාවය දිගටම කරගෙන ගිහලා ඒගොල්ලෝ සක්සස්ෆුල් වෙලා තියෙනවා. වෙයි මම කොහෙවත් දැකලා නැහැ මේ වගේ වෙන දෙයකට දක්ෂතාව තියෙන කෙනෙක් සල්ලි ඕන නිසා සල්ලි කියන එක නීඩ් එකක් නිසාවත් වොන්ට් එකක් නිසාවත් ඉන්වෙස්ට් කරන්න කියලා සක්සස්ෆුල් වෙච්ච මිනිස්සු. මොකද ඔයා මොනවා කරන්න ගියත් බිස්නස් එක පටන් ගත්තත් ඉන්වෙස්ටිං කරන්න ගියත් කවදා හරි ජීවිතේ වරදින තැනක් එනවා. අපි හැමෝටම ඒක එහෙමයි. පළවෙනි දවසේ හරියයි, දෙවෙනි දවසේ හරියයි, තුන්වෙනි දවසේ වරදී, හතර වරදී, පහ හරියයි. ඒකට ඒ වරදින වෙලාවේ වරදිනලා දිගටම කරන් යන්න නම් තමන්කට කැමැත්තක් තියෙන්න ඕන. එතකොට ෆයිනෑන්සින් වලින් දිගටම යාට යන්න පුළුවන් නම් එයාකට කැමැත්ත තියෙන්න ඕන. ඒක දිගටම කරන් යන්න වැරදිච්චි. and එතකොට මට තියෙන ඇඩ්වයිස් එක තමයි මේක බලන් ඉන්න හැමෝටම කියන්න තියෙන්නේ සෑන්ඩ්‍රෝ අර ක්වෙස්චන් එකට තමන් කැමති දේ කරන්න. දැන් ශිමර් කිව්වා වගේ තමන් කැමති දේ කරන්න තමන්ගේ සතුටක් ලබනවා. එතකොට තමන් කරන දේ දිගටම ඉදිරියට යන්න පුළුවන්. හැබැයි ඔයාට ඒක විතරක් කළා දැන් සිංගින් විතරක් කළා ඔයාට සල්ලි හොයන්න බෑනේ. සල්ලි හොයන්න පුළුවන්. ඔයාට ඒක මැනේජ් කරන්න පුළුවන් එනවා. තමන් ලෝකේ හැමදේම දැනන් ඉන්න ඕනේ නැහැ. එතකොට රික්‍රූට් කරන්න එක පුළුවන්. account කෙනෙක් හරි, asset manager කෙනෙක් හරි, investment advisor කෙනෙක්, portfolio manager කෙනෙක් රික්‍රූට් කරන්න. එතකොට ඔයාට කරන්න තියෙන තමන් කැමති දේ කරනවා. තැනකට ආවට පස්සේ ඔයාට finances manage කරන්න ඕන වෙලාවට recruit කරන කාව හරි නැත්නම් ඉස්සෙල්ලා මේකෙන් පටන් ගත්තොත් ඔයාට මේකත් නැහැ මේකත් නැහැ මට එච්චරයි කියන්න තියෙන්නේ. I would like to take another take on that because imagine you're the richest person on earth and you can afford the richest bed and most luxurious bed on earth but you can't buy sleep, right? You can't buy sleep.
because you have to be a very satisfied person. If you're not satisfied, you don't go to sleep. It's satisfying motion. So don't always focus on being rich. Why do we earn money? To be happy. So be happy. That's it. Thank you. Also, if I were to interject as well, මං හිතනවා ලංකාවේ මිනිස්සුන් විදියට අපේ හීන ටිකක් වේලස්සනින් මරනවා කියලා. ඇයි මම මේ දේ කියන්නේ? ඒ ලෙවල් ඉවරනවා විතරයි ඉතින් හැමෝම දැන් නෑ. දැන් ඔය කට්ටිය මහනවනේ මොකද කරන්නේ ඒ ලෙවල් වලින් පස්සේ කියලා. මගේ උත්තරේ තමයි අපේ පැත්තේ හොඳ පොල් ගස් ටිකක් තියෙනවා කියලා මං කියනවා. හරිද? ඉතින් නොකිය මං කිව්වේ පොල් කඩන්න තමයි හිතන් ඉන්නේ කියලා. නමුත් මේ දේ කිව්වම මිනිස්සු ඔක්කොම hina වෙනවා විහිළුවක් විදියට ගන්නවා. නමුත් නිකන් චුට්ටක් හිතලා බලන්න. මේ පොල් කඩන මිනිස්සයා ටිකක් මහන්සි වෙලා සමහර විට වැඩිපුර ගස් ගන්නක්. ඇත්තටම ඩෙඩිකේෂන් නැතුව ගස් ගන්නක කඩලා යම් කිසි මුදලක් ඉතුරු කරගන්නවා. ඊට පස්සේ මොහුට උදව් කරන්න තව පුද්ගලයෙක් එක්කව කරගන්නවා. ඒතර ඒ පුද්ගලයාගේ සහාය ඇතුවත් ටික කාලයක් ගිහලා ට්‍රැක්ටරයක් ගන්නවා. ඊට පස්සේ Tamanම සමහර විට පොල් ප්‍රවාහනය කරන්න ගන්නවා. ඊට පස්සේ දවසක කම්පැනි එක තත්ත්වයකට කරන්න පුළුවන් දෙයක් නේ ඇත්තටම. ඇත්තටම ප්‍රැක්ටිකලි පොල් ගෙඩිය ගානක් කල්පනා කරලා බලන්න. ඉතින් තමන් ඊට පස්සේ වත්තක් අරගෙන තමන්ටම වල ඒවම මේ පරිභෝජනයට ගන්නත් පුළුවන් ඒ වගේ මේ විකුණන්නත් පුළුවන් ඒ වගේ විෂන් එකක් තියෙන. ඇත්තටම කැමැත්තක් තියෙනවා නම් අපි ඔටෝමැටිකලි ඉනෝවේටිව් වෙනවා. මොකද දැන් TikTok වලින් කී දෙනෙක් earn කරනවද? කවුද හිතුවේ අපිට නිකන් නටලා රංගලා කරලා මේ උච්චර මුදලක් හොයන්න පුළුවන් කියලා. දැන් මේ අලුත් platforms හරහා මිනිස්සු මිලියන ගණන් හොයන්නේ. ලක්ෂ දෙක නම් කමන්නේ මිලියන ගණන් හොයන්නේ. ඉතින් මේ වගේ opportunities තියෙනවා. තව අනිත් දේ තමයි මම හිතනවා යෞවනයන්ව අපි මිස්ලීඩ් කරන්න නැතුව. අපි කිව්වොත් ඒගොල්ලෝ අර දැන් අපි කියනවානේ do not follow your passion කියලා. වා කිව්වා වගේම තමයි do what you don't like so you can later on do what you like කියලා. I feel like this is a point where a lot of youth get misled. And they end up doing what they don't like, hating their daily life, hating their daily routines, and they end up giving on their long-term journey as well. Well, just to add on to that, how many of you have heard of the person Nawaloka Mudalali? Exactly, that's right. So no one also believed in him as well, right? And so just like that, a little bit of advice to all of you out there for the question I actually posed earlier. How you will actually know if you are able to afford a luxury is when you say, for example, the luxury you want to afford is $50,000 US. Okay, you need to be able to save up to $100,000 US. Why is because you need to know that at the $50,000 cap, you shouldn't invest and buy it immediately. But instead, you need to make it $100,000 first, and then invest $50,000. Invest the same amount of money in stocks or something else that's going to also bring you a return again, and then buy this. Because by then you actually realize how much whatever you're trying to purchase, the luxury that you're trying to purchase, is actually worth it to you. Get it? That is an entirely different perspective or mindset that people look into, and it's actually very proven across the world. So something for all of you out there, Charana. මට ඇඩ් කැම්ප් වල නම් කතාවක් තියෙනවා මම කියව පොතක Rich Dad Poor Dad රොබර්ට් කියෝසාකි. එයා කියන යාගේ යාළුවෙක් ඉන්නවා. යාගේ යාළුවගේ පුතාට වාහනයක් ඕන වෙනවා. වාහනයක් ඕන නම් මේක ගානේ $3000යි. ඒ කාලේ අතීත කතාවක්. එයාගේ කොලෙජ් එකේ ගානක් $3000යි. එයා කියනවා දැන් වාහනේ ගන්න අරන් දෙන්න දෙපාද කියලා අහන රොබර්ට් කියෝසාකි මේ ඕතගෙන් පොතේ. එතකොට එයා කියන්නේ රුපියල් $3000 ඔයා එයාට දෙන්න ඉගෙන ගැනීමක් විදියට ස්ටොක් මාකට් එකේ දාන්න. එතකොට එයාට හම්බ කරලා $6000ක් වුණාට පස්සේ හිම කිව්වා වගේ වාහනේ ගන්නවා. එතකොට එයා කියනවා දැන් අවුරුදු ගාණක් ගිහිල්ලා දැන් එයාගේ ඉන්වෙස්ට්මන්ට් එක $3000 අඩු වෙලා $1000කට. ඒනකොට දැන් එයා වාහනේ ගන්න එක නෙමෙයි බලන්නේ කොහොමද මේක ඉගෙනගෙන ඉන්වෙස්ට් කරලා ඉගෙන ගන්න එක. එතකොට වාහනේ ගත්තන එක එතනින් ඉවරයි. හැබැයි මේක දිගටම ඉන්වෙස්ට්මන්ට් එක ජීවිතේ තියෙනවා. එතකොට මම අනිත් අයට තව දෙයක් කියන්න කැමතියි. දැන් අපි ඩිග්‍රී වලට ගෙනන ප්‍රයිවට් ඩිග්‍රීස් වලට ගියයි, කෝර්සස් වලට ගියයි, MBAs වලට ගියයි ලක්ෂ ගණන් ගෙවන්නේ. ඔය කීයක් හරි ස්ටොක් මාකට් දාලා ඉගෙන ගන්න එක කරන හැටි. ඒ සල්ලි නැති වෙයි. හැබැයි ඉගෙන ගන්නවා, රිස්ක් ගන්න ඉගෙන ගන්නවා, වර්ධින් ඉගෙන ගන්නවා, වැඩිලාවත් හරිය ගියොත් සල්ලිකාරයක් වෙන්න පුළුවන්. ඒ නිසා ඒක try කරලා බලන්න කියලා මම හැමෝටම ඉල්ලන්නේ. අනිත් එක පොඩි දෙයක් එකතු කරන්න ඕනේ මේ එක විදිහක ඒ කියන්නේ අපි දැන් සල්ලි හම්බ කරනකොට එක මාර්ගයක් ගැන විතරක් බලන්න යන්න එපා. මාර්ග කිහිපයක් බලන්න. එක මාර්ගකින් ඔයා සල්ලි හම්බ කරනවා නම් ඒ මාර්ගයෙන් සල්ලි හම්බ කරන ගමන් තව මාර්ගයක් දිහා බලන්න. හිතන්නේ ඒකත් අපේ sources of income. Exactly. If you have like multiple sources of income, that itself is another financial discipline that you have. සල්ලි අපිට අත්‍යවශ්‍යම කාරණයක්. අද අපි කතා කරේ මේ සල්ලි. එහෙම නැත්නම් මූල්‍ය. මුදල කියන දේ මොන විදිහටද පරිපාලනය කරගන්නට තරුණයන් යොමු වෙන්නට ඕන කියන කාරණා පිළිබඳව. අපි දැක්ක මේ තරුණයන් 6 දෙනා බොහොම අපූර්වයට ඔවුන්ගේ අදහස් ඉදිරිපත් කරා. ඔවුන් අතර තිබ්බ ගැටලු निराකරණය කරගත්තා. අපි මේ කෙටි විරාමයෙන් අනතුරුව
නැවත මුණ ගැහෙමු සීතල ඊතල වැඩසටහනේ ඔවුන්ගේ අවසාන නිගමනයන් 6ත් එක්ක. And after a heated discussion in the discussion round, we've come to the final round, that is the consensus round on Seethala Eethala. You are watching the episode on financial discipline and youth. Let's hear it from the speakers one by one. Tuhan? Thank you, Sandro. And my concluding remark එක වෙන්නේ දැන් ඔයා ලෝකේ ඕනම economic index එකක් බැලුවම අනිවාර්යෙන් තියෙනවා United States of America කියන එක economic index එක. ඇයි මේ specific රට අනිත් රටවලින් වෙනස් වෙන්නේ? මම දකින විදියට ඒක තමයි the American dream. ඇමරිකාවේ ඉන්න මිනිස්සෙක් කවදාවත් හිතන්නේ නැහැ ජොබ් එකක් කරලා එකෙන් ජොබ් එකෙන් ජීවිතය ඉවර කරන්න. එයා බලන්නේ කම්පැනි එකක් පටන් ගන්න එක තමයි ඇමරිකන් ඩ්‍රීම් එක. ලංකාවේ ගොඩක් කට්ටිය නැත්තේත් ඒක. අනේ වගේ ගොඩක් තුන්වෙනි ලෝකේ නැත්නම් ඩෙවලොපින් කරන රටවල නැත්තේ. තමන් හැමෝම කැමති ඕනෙක් කෙනෙක් ගන්න ඉගෙන ගන්න දක්ෂ කෙනෙක් වුණත් තමන් ඉංජිනේර කෙනෙක් කියලා එතනින් ඉවරයි නැත්නම් ડોක්ටර් කෙනෙක් වුණාම එතනින් ඉවරයි. එහෙම නැතුව තමන්ගේ මුදල් ආයෝජනය කරලා කම්පැනි එකක් පටන් ගන්න තමන්ගේ බොස් වෙන්න try කරන්න. ඒක තමයි ඇමරිකාව කියන රට මෙච්චර ලෝකේ political decision political reasons මත සමහරලාට ඒක එහෙම යන්න පුළුවන් economy එක. but රට තාම එතන තියෙන්නේ American dream එක නිසා. එන්නේ ඇමරිකාවේ ඉන්න ඕනේ වට එක්ක ලංකාවේ වුණොත් මේ mindset එක විතරයි වට ඕනේ. and මම සුවපත්නවා හැමෝටම මේ අලුත් අවුරුද්දේ මේ mindset එක හදාගෙන තමන්ගේ ජීවිතය සාර්ථක කරගන්න පුළුවන් වෙන කියලා. ස්තුතියි. අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ මම කතා කරා වගේ ඉතුරු කරන්න. ඒ වගේම තමයි අපි දන්නවා දැන් නවීන ප්‍රවණතාවයන් තියෙනවා නෙට්වර්ක් මාකටිං වගේ දේවල්. අලුතෙන් බිහි වෙන දේවල්. එතකොට මේ දේවල් වල මුදල් ආයෝජනය කරනවා නම් ඔබ ආයෝජනය කරන් ඒ වගේම සැලකිලිමත් වෙන්න. මොකද බොහොමයක් දේවල් තිබෙනවා අර වැරදි මාර්ග වලට යොමු වෙන්නට පුළුවන්. ඉතින් ඒ පණිවිඩයත් එක්ක අවසාන වශයෙන් මම කියන්නේ අලුත් අවුරුද්ද තුල ඔබ ඉතිරි කරන්න පුරුදු වෙන්න. ස්තුතියි. See, the truth is there's a lot of ways you can earn money, and there's a lot of ways you can also screw up and lose all your money. All right? But my piece of advice to all of you out there is solely the fact that follow your dream and passion, because you and yourself and you alone, that's all you're going to end up with in the end of the day, and no one's going to come to your savior and be your savior in this life. Because, see, look, if you don't make the change you want to see, there's no one else who's going to come and give you the money you want or the financial discipline that you need in order to succeed in life. So if you want to succeed in life, take the first step, then you'll see the next, then you'll see the next. Step by step, you'll reach great heights until you come to the point where you see yourself in the mirror and you find a content, successful and happy human being. Thank you. What I have to say is that, as Lord Buddha stated, divide your money into 4 parts. One part you have to actually invest. 2 parts you have to invest. 1 part is for consumption. Another 1 part against any misfortune. So life is full of surprises. So be prepared for any misfortunate situations. That's it. ඔයාගේ අතට හම්බ වෙච්ච පඩිය ඔයාව ණයකාරයෙක් කරන්නවත් අදින්න පුබ්බකයෙක් කරන්නවත් ඉඩ තියන්න එපා. මේ අතට හම්බ වෙච්ච පඩිය හරියට කළමනාකරණය කරලා ඔයාගේ දේවල් ඔයා හරියට බලා ගන්න. එච්චරයි. කවදාවත් මුදල් ඉතිරි කිරීමේ හිර වෙලා ඉන්න එපා. මුදල් කළමනාකරණය කරන්න පුරුදු වෙන්න. මොකද මම පුංචි කාලේ මං හිතන් මුදල් එකතු කරද්දි හිතන් හිටියේ මේක මට පුළුවන් තරමක් මම දැන් හොයන්න ඉතුරු කරගන්න ඕනි කියලා. සමහර විට ඒ කාලේ මම මාසයකින් හොයපු ගාන පැය ගානකින් දැන් මේ වත්මන් තත්ත්වය හොයන්න පුළුවන්. ඒ වගේ වාතාවරණයක් තමයි තියෙන්නේ. ඒකින්ද කවදාවත් බය වෙන්න එපා. පුළුවන් නම් කළමනාකරණය කියන දේ ඉගෙන ගන්න. ජිත්නුක කියන විදිහට ඔබ ලෝකයේ ඉන්න ධනවත්ම පුද්ගලයා වෙන්නට පුළුවන්. ඔබට ඇති තරම් සල්ලි තියෙන්නට පුළුවන්. ඔබට සුව පහසුම යහන මිලදී ගන්නට පුළුවන් වෙන්නට පුළුවන්. නමුත් ඔබට ඒ මුදලින් ඔබට නිින්ද ලබා ගන්නට බෑ. ඒ වගේම තමයි ඔබ ගත කරපු කාලය නැවත මිලදී ගන්නට බෑ. ඔබ ජීවිතේ මුදල මත පදනම් කරන සෑම දෙයක්ම වැදගත් විදිහට එහෙමත් නැත්නම් වටිනාකමක් යුතු විදිහට ආයෝජනය කරන්න. අද මේ පැය පුරාවට මේ තරුණයින් 6 දෙනා කතා කරේ ඉස්මතු කරන්නට උත්සාහ කරේ. ඔබ ආයෝජනය කරන්න, ඔබ ඉතුරු කරන්න, ඔබ වියදම් කරන්න, මේ හැමදේම විනයක් සහිතව කළමනාකරණයකින් යුතුව කරන්නට අදිටන් කරගන්න කියලා. ආදරණීය අම්මා තාත්තේ ඔබ සහෝදර සහෝදරිය ඔබ මේ තාරුණ්‍ය පසුවන ඔබ ඒ වගේම පාසල් අධ්‍යාපනය හදාන ආදරණීය නංගිමාලි ඔබ සියලු දෙනාම ඔබට පුළුවන් නම් මුදලට ඔබව පාලනය කරන්නට ඉඩ නොදී
ඔබට මුදල පාලනය කරන්නට අවශ්‍ය පියවර ගන්නට හැකිනම් ඔබට මූල්‍යමය විනයකින් යුතුව කටයුතු කරන්නට පුළුවන් වෙයි. You may be a person with money, with parents assuring your financial security, with a safety net. Take the money that you have, earn some money that you have, invest, build, but learn the discipline. If you are not somebody who is like that, if you are with yourself, earning every cent by yourself, the world isn't watching you, but one day you will be proud of yourself. Keep working, learn the discipline, learn how much every cent means to you, and keep going on because, like Hiranya said, money should work for you, not the other way around. This is another episode of Seethala Eethala wrapping up. See you next week.